ආයිබෝවන් කියලා පිළිගන්නවා වීඩියෝ එකත් එකතු වෙන්න හැමෝම. අදත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි අද කතා කරන්නේ වීඩියෝ එකෙන් කරන්නේ නිර්මාණ කිහිපයක්. නිර්මාණ අයිටම් කිහිපයක් එකතු කරලා එක් නිර්මාණයක් හදාගන්නේ කොහොමද? ඒ නිර්මාණවල අවසන් නිමාව මේ විදිහට අලවල සිදු කරගන්නේ කොහොමද කියලා. අන්න ඒ විදිහට කරන හැටි තමයි වීඩියෝ එක අපි කතා කරන්නේ. කොහොමද තනි නිර්මාණයක් කරගන්නේ කියලා තමයි අපි අද කතා කරන්නේ. අපි අද බලන්නේ මේ channel එකට අලුත් අය ඉන්නවා නම් පහලින් තියෙන අපේ පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේ තමයි මේ වගේ නිර්මාණ වලට කැමති අයට තවත් බලා ගන්න, ඔයාගේ යාළුවන්ටත් බලා ගන්න මේ වීඩියෝ share කරන්න කියලා ඉල්ලනවා. අපි යන වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වැඩ ටික කොහොමද අපි අවසානයේදී නිවැරදි ලෙස කරගන්නේ කියලා. හරි මුලින්ම අපි මේ කප් ටික අලව ගන්න තමයි යන්නේ. අලව ගන්න මම මේක හදලා තියෙනවා ගම් මික්ස් එකක්. මේකට දාලා තියෙන්නේ එපිපික්ස් කියන ගම් වර්ග දෙක එකට එකතු කරලා මික්ස් කරලා ඊට පස්සේ පොල්කටු කුඩුත් එකතු කරලා තමයි මේ ගම් එක හදාගෙන තියෙන්නේ. ඔයාලට මේ ගම් එක සාමාන්‍යයෙන් හදා ගන්න ලේසි. ඒ වගේම තමයි මේ විදියට අපි ගම් එක හදාගත්තට පස්සේ ඒ ගම් එක ඇලෙන්න යන වෙලාවත් අඩු වෙනවා. ඒ වගේම තමයි ගම් එක ටික හයියි. ඒ කියන්නේ අයිටම් එක ඇලෙව්වට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ටිකක් තද ගතියට පේනවා මේ තියෙනවා ගම් එක. ඒ නිසා ගැලවෙන්න කරන්න යන්නේ බලන්නේ නෑ ඇත්තටම. මේකෙද අපි පුෂ්ඨ දෙක එකට තමයි සම්බන්ධ කරන්න නම් අලවන්න යන්නේ. අපි ඒකෙදි අලවන පුෂ්ඨයේ එක පැත්තක විතරයි ගම් ගන්නෙ. මේවට පේනවා මෙතන පැට් කරලා තියෙන මේ කප් එක හදනකොට මේ පැත්ත පොඩ්ඩක් පැට් කරගන්න ඕනේ. මොකද අර බැලන්ස් එක තියාගන්න ගම් එක හරියට ටික අලවන්න ඒ පැත්ත පොඩ්ඩක් පැට් කරගන්න ඕනේ. ඊට පස්සේ ගම් එක තියලා පොඩ්ඩක් ෂේප් එක හදාගෙන බැලන්ස් එක හදාගෙන හරි මැදින් තියාගෙන මේ විදිහට අපි මේක අලව ගන්නවා. අර අලෙවුවට පස්සේ ඔයාලට පේනවා ගැලවෙන්නේ නැහැ ඉක්මනට. ටුක් ගාලා ගැලවෙන්න බලන්නේ නැහැ මේ විදිහට එලවුවන් පස්සේ. ඔයාලට මේ ගම් එකේ මික්ස් එක හදාගන්න. නැත්නම් ගම් එක හදාගන්න හැටි දැනගන්න ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාන්න තියෙනවා. මම වීඩියෝ එකක් කරලා දෙනවා මේ ගම් එක කොහොම හදාගන්නේ කියලා. අනිත් එක තමයි මේ විදිහට පොලිෂ් වෙන්න. නැත්නම් මේ වගේ දිලිසෙන්න හොඳට පොල්කටු කොහොමද කියලා පොලිෂ් කරගන්නේ කියලා කොහොමද ඔයාලට දැනගන්න ඕනි නම් ඒකට මම වීඩියෝ එකක් කරලා ඇති. ඒක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ගිහලා බලන්න. මේක හිතන තරම් අමාරු වැඩක් නෙවෙයි ඇත්තටම පොලිෂ් කරගන්න එක උනත් අපිට කිසිම මැෂින් එකක් භාවිත නොකර අතින් සම්පූර්ණ මැට් එක ඉවර කරගන්න පුළුවන්. මේ විදිහට පොලිෂ් එක ගන්න පුළුවන්. ඒ වීඩියෝ එක ඇති මගේ channel එකෙත් ඇති. මම link එක දාන්නම්. ඒකට ගිහලා බලන්න යාළුවා.